තේරෙන්නේ අර ගැප් එකක් තියෙනවා මේ මිනිස්සුන්ට මේ බුද්ධ ආගම එක්ක බුදුහාමුදුරුවෝ හිටියේ ගොඩක් ඉස්සර කාලේ. දැන් ඕකේ ප්‍රයෝජන ගන්න අය අඩුයි. ප්‍රයෝජනට ගන්න අමාරුයි. එක ප්‍රයෝජනට ගන්නවා නම් අපිට යන්න ඕනේ මේ ගිහි අතහැරලා ගිහිල්ලා එක්ක පන්සල් ගානේ ගිහිල්ලා අවුරුදු ගණන් භාවනා කරලා මේක කරන්න ඕනේ කියලා නිකන් සංකල්පයක් ගොඩක් දෙනෙක්ගේ තියෙනවා. අපේ බෞද්ධයන් තුල තියෙනවා. ඒක නැති වෙයි කියන එක තමයි ඔය කිව්වේ නේ. ඒක අනිත් එක විශේෂයෙන්ම මේක නිකන් අර දේව ආගමක් විදිහට යන ගතියක් තියෙනවා. දැන් සාමාන්‍ය අය බලුවම ආමිස පූජාවල් වලට තමයි ලොකු තැනක් දෙන්නේ. මේ ඉතින් ඒවා ඔක්කොම ඒවා මිත්‍යා දෘෂ්ටික අදහස්. ඉතින් ඒවා නැති කරගන්න පුළුවන් මේ වගේ ස්වාධීන අදහස් ඇහුනම ඒවා මේකට සම්බන්ධ කරාම අර කිව්වා වගේ ඒක ඔයා හොඳට සම්බන්ධ කරනවා. ඒක හොඳයි. ඒක තමයි ඒක ප්‍රායෝගිකයිනේ මේ අනිත් මිනිස්සුන්ට තේරෙන්නේ මේක ප්‍රායෝගික නැහැ කියලා හිතන් ඉන්නේ ගොඩක් දෙනෙකුට. ඒ ගැප් එක තමයි මෙතන අපි මේ නැති කරන්න හදන්නේ. එතනින් ඇත්තට මේක සාමාන්‍ය අපේ ඒ කියන්නේ අපිට මුක්ති විඳින්න පුළුවන් එකක් නෙමෙයි. මම කියන්නේ මේක මේ එක්ස්පීරියන්ස් එකෙන් කියන එකනේ. මම මේ කියන්නේ එක්ස්පීරියන්ස් එකෙන් මුක්ති විඳින්න පුළුවන් එකක්. මේ අපි සන්තෝෂයෙන් ඉන්න ඕන කාලේ සමහර මිනිස්සු ඉතින් බෝධි පූජා තියාගෙන මේ දෙයියන්ට කියාගෙන අරමව කර ඉන්නවා. එහෙම නැතුව තමන්ගේ ජීවිතේ සැහැල්ලුවෙන් සන්තෝෂයෙන් ජීවත් වෙන්න පුළුවන්. මේ මොහොතේම. ඔක තමයි බුදුහාමුදුරුවෝ කියනවා. ඔක අපේ අයට ඒක එච්චර තේරෙන්නේ නැහැ. ඒක තමයි ඉතින් අපි මේ දැන් උත්සාහ කරන්නේ. මේක මේ ප්‍රායෝගික දෙයක්. මේක දැන් කරන්න පුළුවන් දෙයක්. මේක කරන අය ඕන තරම් මේ ලෝකේ ඉන්නවා. හිතන්න එපා මේක කරන්න බැරි දෙයක් කියලා. මේක කරන අය ඕන තරම් ඉන්නවා ලෝකේ. දැන් මම ඒක කිව්වේ හැමතැනම බැලුවම ඔය මේක ගැන විස්තර කතා කරනකොට දැන් ඔය රූපට් ගාවට එන සමහර මිනිස්සු අර තේරෙනවනේ ඒගොල්ලෝ කතා කරන විදිහම තේරෙනවා මේ ඒගොල්ලෝ බොහොම දුර ගිය අය. ඒ කියන්නේ බොහොම මේ මාර්ගඵලලාදී මං කියන විදිහට මගේ ඉන්ටර්ප්‍රිටේෂන් එකට නම් ඒගොල්ලෝ මාර්ගඵලලාභී. මොකද ඒ කතා කරන විදිහම තේරෙනවා මේ කොච්චර දුර ගිහිල්ලාද කියලා. අපි අර ගියසුමන අර බලපෑම මතකනේ කෙනෙක් කර කතා කරේ අන්තිමට එයාට මේ අන්තිම ටික තමයි අල්ලගන්න බැරුව හිටියේ. ඒක එයා එහෙම කතා කරේ. ඔබ තමයි මොකද මේ සෙන්වියගේ අදහස ඔබට අපි දැන් මේ ඒ මතේම තියෙන දැන් වැඩේ තියෙන දැන් මම නම් දැන් මේ ආගම පැත්තෙන් බලනවත් එක්ක මම ෆිලොසොෆි වලට මම හරි කැමතිනේ. කරලත් තියෙනවා. ඉතින් ඒ අදහස් මේකේ ගැබ් වෙලා තියෙනවා. දැන් ඔය මේ ඩුවැලිටි කියන එක එක්සිස්ටෙන්ෂියලිසම් ඊට පස්සේ ස්ටොයිසිසම් ඔක්කොම මේ කියවෙනවා මේකේ මේ අහගෙන ඉන්නකොට අනිත් එක මානස ගැන කතා කරන දේවල් ඒක අනික ඉතින් මම හිතන්නේ අර ඉංග්‍රීසි තේරුමක් තියෙනවා නම් ඉතින් හොඳට මේකේ ඉංග්‍රීසි දන්න කට්ටියට සෑහෙන මොස්ටමෙන් තිබ්බත් තමන්නේ. ඉතින් ඒ පැත්තනොත් ආස්වාදයක් ප්‍රයෝජනයක් තියෙනවා. ලැම්බේජ් එකට මම මේ පැත්තෙත් හරි කැමතියි ඒවට. ප්‍රායෝගික ස්වභාවය මේක ඇත්තටම අපිට මේක මේ මුගක් ඈත තියෙන දුර තියෙන මේ පින් කරලා ඊට පස්සේ කරන්න ඕන වැඩක් නෙමෙයි මේක මේ දැන් කරන්න ඕන වැඩේ. ඒක තමයි මෙතන තියෙන ප්‍රධාන ප්‍රැග්මැටික් දෙයක් නෙමෙයි ඒක හරි. හරි එහෙනම් අපි ඇත්තට මේකට යමු. මොකද මේ ක්ලිප් එක ටිකක් දිග එකක්. මම හදුවා පොඩි කෑල්ලක් විතරක් මේක අපි මේ ඇනලයිස් කරමු කියලා. මේක දැන් මේගොල්ලෝ මේක ටොපික් එක දාලා තියෙන්නේ මේ ක්‍රිස් විලියම්සන් කියලා කෙනෙක් තමයි ඉන්ටර්වියු කරන්නේ මේ රූපර්ට් ස්පයිරර් වගේ ආයිපාර. ඒකේ යාගේ ටොපික් එක තියෙන්නේ මේ Enlightenment, Happiness and Non-Duality කියන එක. දැන් මම මේක ඇත්තට මේ තෝරගන්නකොට මතක් වුණා මේ සෙනගය එකපාරක් යවුවා මේ non-duality ගැන පොඩ්ඩක් කතා කරමු කියලා. දැන් ඒක තමයි අපි දිගට කතා කරගෙන ආවේ ටිකක් දුරට. දැන් මේකෙත් තව ටිකක් මේ පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙනවා non-duality කියන එකයි. මෙතන මේ පොඩි මේ මම කියන්නේ දැන් අතර මේ ක්‍රිස් විලියම්සන් කියන කෙනා තමයි මේ රූපර්ට් ස්පයිරර්ව ඉන්ටර්වියු කරනවා. දැන් මුල හරිය තියෙන නිකන් අපි සාමාන්‍යයෙන් දන්න දේවල් ටිකක් කතා කරන්නේ. මම ඒක නිකන් සාරාංශ කරන්න සාමාන්‍යයෙන් අපි මේ ස්පර්ශ කරන දේ තමයි අපිට දැනෙන්නේ.
ඒ දැනෙන එක තමයි අපේ මේ මගේ ස්වභාවය. ඒ අර මුල ස්වභාවය කියන්නේ මොකක්ද කියන එක තමයි මම මුලින්ම කතා කරේ. ඒකට මම විස්තර කරේ මේ මම කියලා කියන්නේ කවුද කියන එක විස්තර කරේ. ඒ කියන්නේ අපි කොහොමද අපේ අවධානය අපේ ළඟගත් සිහියට මේක දැනෙන්නේ කියන එක. හැබැයි එතකොට මෙයා හුඟක් වෙලාට ඒක අපෝයි මේ වෙලාවේ මීට ඉස්සෙල්ලා කතා කරේ නෑ awareness කියන වචනේ පාවිච්චි කරේ නෑ. ඒක ඇයි එහෙම awareness කියන වචනේ පාවිච්චි කරේ නැත්තේ? ඇයි කියලා අහපු ප්‍රශ්නෙට දෙන උත්තරේ ඉඳලා තමයි මම මේ පටන් ගන්න මේ කියන්නේ. අපි එතනලා අපි අහමු. And that is the pitfall or the downside of using the word awareness. Everything that we are aware of is some kind of an object, some kind of a thing. But awareness itself, that which knows or is aware of our experience, is not any kind of an object. So මේ කිව්වේ මොකද දැන් අර ඇයි ඔය වචනේ awareness කියන එක පාවිච්චි කරේ නැත්තේ කියලා කිව්වම මම මේ උත්තරේට කිව්වේ ඕන කෙනෙකුට මේ awareness එහෙම නැත්නම් එළඹගත් සිහිය කියලා කිව්වහම ඒකත් නිකන් සමහර දෙයක් වගේ object එකක් off කියලා මම කියන්නේ සමහර දෙයක් අපි හිතමු හිත එහෙම නැත්නම් මේ අපි හිතමු මේ සන්තෝෂය එහෙම නැත්නම් දුක ඒ වගේ ගත්තාම නිකන් හිතන්නේ නිකන් ඒක අපේ තියෙන මේ ආවේගයක් වුණාට ඒක වෙනම එකක් කියලා හිතනවා කියලා. එහෙම වෙනම එකක් නෙවෙයි මේ awareness කියන එකට එහෙම ෆෝම් එකක් නැහැ කියන එක. එහෙම ඔබ්ජෙක්ට් එකක් නෙවෙයි. ඒක awareness කියන එක අර අපි දැන් අපි ළඟගත් සිහිය කියලා කිව්වට අපි awareness කියලා කිව්වට අපි ශුන්‍යතාවය කියන්නේ awareness එක. ඒ කියන්නේ මුකුත්ම නැති තැනක් විතර තියෙන්නේ. ඒ නිසා මේකට මොකක් කරේ දැන් කවුරු හරි වචනයක් දාපු ගමන් වචනේ පටන් ගන්නවා මේ වචනයට ඇලෙනවා. ඇලිලා හිතනවා මේක මේ වෙනම දෙයක් කියලා. ඒක වෙන් කර ගන්නවා. නමුත් මෙයා කිව්වේ ඒක පාවිච්චි කරන්නේ නැතුව මෙච්චර එයා ඉස්සෙල්ලා කතා කරේ එහෙම මිනිස්සු වැරදිට හිතන හින්දා හැබැයි awareness කියන එකයි ඒ කියන්නේ ශුන්‍යතාවය කියන එකයි ඒක ඔබ්ජෙක්ට් එකක් නෙවෙයි. ඒක යම් කිසි දෙයක් නෙවෙයි කියන එක තමයි මම මේ හේතු ගන්නේ එතනදී. we have to understand that when we use the word awareness. I don't mean to imply that it is some kind of a subtle thing. How does what we've gone through so far relate to non-dualism at large? Or if it doesn't at all, then can you give us an introduction to non-dualism? Yes, it does relate to it very directly. The non-dual understanding, or the perennial philosophy, as it's sometimes referred to, is the understanding that really underlies all the world's great religious, spiritual, and philosophical traditions. And if we were to distill the non-dual understanding, however it may be expressed in these different traditions, if we were to distill the essence of that understanding, we could describe it in two simple phrases. First, දැන් මෙතන මෙයා කිව්වේ ඇත්තටම මේ ඔය non-dual කියන එකට ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න කියලා තමයි අර ක්‍රිස් කියන ඉන්ටර්වියු කරන කෙනා ඇහුවේ. ඒතර මම කිව්වා මම ඒක දෙන්නම් කියලා. මම කිව්වා මේ non-dual understanding කියන එක කියන්නේ non-duality එක නැත්නම් duality එක නැති තැන කියන එක තමයි මේ හැම රිලිජන් එකක්ම හැම ෆිලොසොෆි එකක්ම හැම එකකින්ම කියන්න හදලා තියෙන්නේ එකම දේ කියලා. හැබැයි ඒ කාලෙට තියෙන ඒ කාලේ හිටපු කට්ටියට හරියන්නේ ඒ කාලේ තිබිච්ච දේවල් වල හරියන විදියට ඒවා කියලා තියෙන විදිහම වෙනස් කිව්වා. වෙනස් නිසා තමයි දැන් වෙන විදිහට එක ඒවා තියෙන්නේ එක ආගම් තියෙන්නේ. නමුත් මේ කියන්න හදන්නේ එකම එක දේ. ඒක තමයි non-duality කියන එක. හැබැයි කියලා මම දැන් මෙතන නැවැත්තුවේ ඒක ඔය non-duality කියන එක මේ ඒක එක්ස්ප්‍රස් කරන එක ඒක හඳුනා ගන්න පුළුවන් මේවා දෙකක් ගැන කිව්වා. කරුණු දෙකක් තියෙනවා කියලා කිව්වා. ඒ දෙක තමයි දැන් මම කියන්න හදන්නේ. The nature of our being or self is happiness itself, and we share our being with everyone and everything.
ඒ දෙක තමයි එයා කිව්වේ මේ අපි හැමෝම සන්තෝෂේ. නැත්නම් හැපිනස්. ඇත්තටම ඒ අපේ තුල තියෙන ඒ නිදහස තමයි අපි හොයන්නේ. ඒ එකම මේ නන්ඩුවල්ටි කියන එකේ තේරුමේ ඒක තමයි ඒක අපි හැම එක්කෙනාත් එක්කම ෂෙයා කරනවා. ඒ කියන්නේ හැමෝ ගාම තියෙන්නේ ඒක තමයි. ඒක තමයි ඒ කියන්නේ අපේ දැන් මෙතන මම තාම වචනේ පාවිච්චි කරන්නේ හැපිනස් කියලා. ඒ හැපිනස් කියන එක අපි සන්තෝෂින් ඉන්නවා කියන එක තමයි මේ හැමෝ ගාම තියෙන. නමුත් ඒක වැහිලා තියෙනවා අනිත් දේවල් වලින්. ඒ නිසා තමයි අපි මේක භුක්ති විඳින්නේ නැත්තේ. ඒක අපි භුක්ති විඳිනවා නම් අපි ඔක්කොගාම මේක තියෙනවා. කියන එක තමයි කිව්වේ. දැන් මේකට මම පොඩ්ඩක් ආයි බුද්ධ ආගම ගැන සංසන්දනය කරලා දැන් අපි දන්නවා බුදුහාමුදුරුවෝ මම ඔය ඉස්සෙල්ලා කිව්වා බුදුහාමුදුරන්ගේ මේ ශ්‍රාවකයෝ දිහා බැලුවාම ඒ කාලේ හිටපු අය ඔක්කොම කිව්වා මේගොල්ලෝ නිකන් හරි සන්තෝෂයෙන් ඉන්න කට්ටිය. මේ හැම ඒ කියන්නේ බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකයෝ ඒ මාර්ගඵලලාභීන් දිහා දැක්කම තේරෙනවා ඒගොල්ලෝගේ සතුටක් තියෙනවා. මුළු එළියට පෙනෙන්න තරමට සතුටක් තියෙනවා. ඒ සතුට කියන එක මේ hina වෙවි මේවදා මේකත් මේ පාටි දාගෙන එහෙම නැත්නම් මේ අරමේව ගන්න එක නෙවෙයි සතුට කියන්නේ ඒගොල්ලෝගේ අර ඇතුලේ තියෙන නිසසල ස්වභාවය එහෙම නැත්නම් අර ශූන්‍යතාවය එහෙම නැත්නම් අර ඒගොල්ලෝගේ තියෙන ඒ නිදහස් ගතිය ඒගොල්ලෝගේ තුලින් පේනවා. පේන නිසා තමයි ඒගොල්ලෝ සතුටින් ඉන්නවා වගේ පේන්නේ. ඉතින් එතකොට බුදුහාමුදුරුවෝ ඉන්න කාලේ අනිත් ශ්‍රාවකයෝ ඔක්කොම අනිත් කට්ටිය වෙන අනිත් ශාස්ත්‍රවරු කිව්වා මේගොල්ලෝ මේ අර හැපි බන්ච් එක මේගොල්ලෝ නිකන් සන්තෝෂයෙන් ඉන්න කට්ටිය. ඉතින් දැන් මේක ඒගොල්ලෝ සමහර වෙලාවට ඉන්ටර්ප්‍රීට් කරා මේගොල්ලෝ නිකන් කාමසුඛල්ලිකාන යෝගයෙන් ඉන්නේ කියලා. එහෙම කියලාත් අර එකපාරක් අපි කතා වුණේ ඒව කියලා කිව්වා. සමහර අය ඇත්තටම මේ ස්වභාවය දැකලා මේකට ආවා මිනිස්සු. මොකද මිනිස්සු දැන් ගොඩක් වෙලාවට අහන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ හොයාගෙන ඇවිල්ලා ප්‍රශ්න අහනවා සමහර අය ඉස්සර හිටපු ඒ කාලේ හිටපු ශාස්ත්‍රවරයෝ මොකද ඒගොල්ලන්ට තේරෙනවා මේ බුදුහාමුදුරුවෝ ගාව ඉන්න කට්ටිය අතර ලොකු වෙනසක් තියෙනවා. ඒගොල්ලෝ බොහොම හොඳ ප්‍රසන්න ස්වභාවයෙන් ඉන්නේ. අන්නේ ප්‍රසන්න ස්වභාවයෙන් ඉන්නවා කියන එක තමයි මම කිව්වේ හැපිනස් කියලා. ඒ ප්‍රසන්න ස්වභාවයෙන් ඉන්න එක හැපිනස් තව ඉස්සරහට යනකොට එයා විස්තර කරනවා. ඒ හැපිනස් කියලා. හැපිනස් කියලා එයා කිව්වා දැන් ඒක තමයි අපි ඔක්කොම හොයන්නේ. හැම මිනිහම හොයන්නේ ඒක. ඒ වගේම හැම මිනිහම ඒක හැම මිනිහම කොහොමද කියන්නේ මේ මිනිස්සයා කියන එක හැම මිනිස්සයම හොයන්නේ. ඒ කියන්නේ ගැහැණු පිරිමි කියන එක නැතුව මිනිස්සයම හැම මිනිස්සයම හොයන්නේ ඒක. ඒ හැපිනස් එක. ඒක හොයනවා වගේම හැම එක්කෙනා ගාවම ඒක තියෙනවා. ඒක ෂෙයා කරනවා කියලා මම අදහස් කරේ. ඒක හැම එක්කෙනා ගාවම තියෙනවා. ඔන්න ඔය කරුණු දෙක තමයි මේ non-duality එහෙම නැත්නම් ඒ non-duality කියන එකේ නියම මේ අර්ථය කියලා කිව්වේ. නියම අර්ථය කියන එකෙන් අදහස් කරන්නේ මේ අපි හැමෝගාම තියෙන duality එකක් නැති එකක්. ඒ duality එකක් නැති දෙයක් අපි ගාව තියෙනවා. ඒක තමයි අපි හොයන්නේ. ඒක තමයි අපි හැම එක්කෙනාම බෙදාගන්නේ. නමුත් ඒක අපිට පේන්නේ නැහැ. පේන්නේ නැත්තේ අර අපේ තියෙන ඔය ඇලීම සහ ගැටීම නිසා. අපි ඒ ටික තව ඉස්සරහට ගෙනියමු. අහමු යථාර්ථය කියන්නේ. So these are the two core understandings that really are the essence of the non-dual tradition in whatever cultural context that understanding has been expressed. The expression, of course, is very different in each case, depending on the time and the place in which it was expressed. But the understanding that was being expressed was always the same, is always the same. And it is namely that happiness is the nature of ourself or being, and that we share our being with everyone and everything. Why? Happiness කියන එක තමයි අපි හැමෝගම තියෙන්නේ. ඒක තමයි අපි හැමෝත් එක්කම බෙදාගන්නේ කියලා. දැන් බලමු මෙයාගේ ප්‍රශ්නේ. Would happiness be the substrate that we grow out of? Why not another emotion? With everyone and everything. Why would happiness be the substrate that we grow out of? Why not another emotion?
එයා ඇහුවේ ප්‍රශ්නේ ඔය හැපිනස් කියන එක විතරක් ඇයි ඔයා කතා කරන්නේ? මොකද ඒක තමයි ඒක ඉමෝෂන් එකක් විදියට. මෙයා මේ කතා කරේ අපි දුක කිව්වම ඒක ඉමෝෂන් එකක්. අපිට තියෙන මේ ආවේගය. ඒතකොට මෙයා මේ ප්‍රශ්නේ අහන කියලා අහනවා දැන් හැපිනස් කියන එකත් ආවේගයක්නේ. එහෙම ආවේගයක් ඇයි ඒක විතරක් වෙන් කරේ කියලා. අනිත් ඒවාත් ආවේගනේ දැන් තරහ යන එක මේ එතකොට කනගාටු වෙන එක අඬන එක. ඉතින් එහෙම නැතුව ඇයි හැපිනස් එක විතරක් මෙතෙන්ට ගත්තේ කියන එක තමයි මගේ ප්‍රශ්නේ. It's just that that's the way it is. It's just if you were to can we try a little experiment to try to illustrate? Absolutely. Because then we'll make this very experiential and not just for the. එතකොට එයා කිව්වා ඒ හැපිනස් කියන එක තමයි සාමාන්‍යයෙන් තියෙන්නේ. ඉතින් ඒක ඒ විදිහට තමයි තියෙන්නේ කියලා එයා කියනවා අපි ඒක දැන් අපි කියන පොඩ්ඩක් එක ගැන පොඩ්ඩක් තව ටිකක් ඉස්සරහට ගිහිල්ලා මේක අපි එක්ස්පීරියන්ස් කරන හැටි බලමු කියන එක තමයි මම මේ කිව්වේ. දැන් මේ හදන්නේ ඒක අර සංකල්පයක් විදිහට තියෙන හැපිනස් කියන එක එතනින් අයින් වෙලා එක්ස්පීරියන්ස් කරන හැටි හොයන්නයි කියන්නේ තමයි මම කතා කරන්නේ. So of course, if I were to ask you, Chris, to describe as best you can that which is aware of your experience. So I'm not asking you to describe your experience, your thoughts, your feelings, your sensations, your perceptions. If I were to ask you to describe that which is aware of your experience. මේ හොඳ ටික ගැඹුරු ක්වෙස්චන් එකක් මම ඇහුවේ දැන්. දැන් මෙයාගේ වැඩේ තියෙන එක තමයි මෙයා ප්‍රශ්නයක් අහලා එයාගේම උත්තරේ ගන්න හදනවා. මම ප්‍රශ්නේ ඇහුවේ ඔයාට පුළුවන් ද ඩිස්ක්‍රයිබ් කරන්න මොකද්ද අපිටම හැපිනස් එක හරි දුක හරි ඕනම එකක් ඒක එක්ස්පීරියන්ස් කරන්නේ කොයි එක්කෙනාද කොතනද කවුද මොකද්ද කියන එක එක්ස්ප්‍රෙස් කරන්න කියන වචන වලින් කියන්න කිව්වා. හැබැයි කියන්න එපා කිව්වා මේක දුක මේක අපි හිතමු මේ තරහ ඒක ගැන මම මේ කතා කරන්නේ. එයා කිව්වේ ඔයා මට කියන්න ඔයාගේ වචන වලින් ඒ තරහ හරි දුක හරි ඕන එකක් දැනෙන එක්කෙනා දැනෙන තැන මොකද්ද කියලා ඔයාගේ වචන වලින් කියන්න කියන එක තමයි මම ඇහුවේ. In other words, your essential self or being. What would you say? Thinking of words like insight, center. It's the center of yourself, yes. It's the essence of yourself. Try to describe can you try to find words that would describe its qualities, if we could. Open. Open, completely open, like an open space of a room, simply experiencing whatever appears without prejudice, impartial, choiceless, yes, completely open, without resistance, yes. Can you say more? එතන කිව්වේ මේ අරගෙන අහුවම ප්‍රශ්නේ මොකද්ද ඒ වචනය දෙන්න කියලා මෙයා ඉස්සෙල්ලා ඉඳන් කිව්වා ඒක නිකන් මේ පැත්තම අන්තිමට එයා කිව්වේ ඕපන්නස් කියලා කතාවක්. එයා දැන් කිව්වේ ඉන්සයිට් කිව්වා. එයා ඉස්සෙල්ලා කිව්වා ඉන්සයිට් කියලා කියන්නේ අපේ අර අධ්‍යාත්මයේ දකින අපි තුලින් දකින ස්වභාවය. ඊළඟට කිව්වා මේ ඒක තමයි අපේ සෙන්ටර් එක කියලා කිව්වේ. එයා කිව්වේ මේ අපේ ඇතුලේ තියෙන අපේ අධ්‍යාත්මය කියන්නේ ඒක තමයි කියන්නේ. ඊළඟට එයා කිව්වා මේක හරියට නිකන් ඕපන් එකක් කියලා. නිකන් කියන්නේ මුකුත්ම නැති තැනක් කියලා. එහෙම නැත්නම් මේ කිසිම සම්බන්ධයක් නැති එකක් කියලා. ඊට පස්සේ එයා දැන් කිව්වා ඒක නිකන් ඇපච් එකක් වගේ කියලා. ඇපච් එක කියලා කියන කැමරාවේ තියෙන අර මේ තියෙනවනේ කැමරාවේ අයි එක ලොකු කරන්න පුළුවන් අඩු කරන්න පුළුවන්. ඒ වගේ අයි එක ලොකු වෙච්ච එකක්. හරි අඩු වෙච්ච එකක් හරි වගේ කියලා. ඊට පස්සේ එතකොට මෙයා මේ රූපර්ට් ස්පයිරර් කිව්වා ඔව් අර ඕපන් කීප එක හරි. ඕපන් කියන එක ඇවිල්ලා අර ස්පේෂස්නස් කියන එක.
එතන මුකුත් ඇත්තටම මුකුත් නැහැ. ඒකට දැන් මෙයා ආයෙ රූපට් කිව්වේ ඒකට ඒකේ කිසිම සම්බන්ධයක් නැහැ වෙන කවුරුත් නැහැ වෙන ඒ කියන්නේ වෙන ඇජිටේෂන් එකක් නැහැ. එහෙම නැත්නම් වෙන ඔබ්ජෙක්ට් එකක් නැති තැනක් කියන එක තමයි මෙයා දැන් ඒ කිව්වේ. මේ Like an aperture on a camera Yes. that allows you to focus in and focus out. Yes, you can focus the camera on a single object, or the camera can remain unfocused and just take in the entire visual field. The presence of awareness, we can focus on the content of our conversation, or we can relax our focus and simply be aware of the entire spectrum of our experience without preference or choice. Perfect, yes. What else? කැමරා කියන එක තමයි මෙයාට හොඳටම කතා වුණේ. ඒකින්ද එයා කිව්වා දැන් ඒක හරියට අර කැමරාවේ අපචර් එක සම්පූර්ණයෙන්ම අරලා මුළු වටේම තියෙන හැම එකක්ම දකින්නත් පුළුවන්. ඒ වගේම ඕනනම් කැමරාව අර ફોකස් කරලා පොඩි එකකට සම්බන්ධ කරන්නත් පුළුවන්. එතකොට මේ awareness කියන එක තමයි අර අපි කියන්නේ දැන්. දැන් මේක අපි බෞද්ධ දර්ශනයට දැම්මම අපි දන්නවා බුදුහාමුදුරුවෝ කියනකොට කියන්නේ අර දැන් අපි හිත එකඟ කරගන්න එපා ඉස්සෙල්ලා. ඒ හිත එකඟ කරගත්ත තමයි අර අපි කැමරා එක අර ફોකස් කරන එක තැනකට වගේ තමයි අපි කරන්නේ අර ආශ්වාස ප්‍රශ්වාසයට අවධානය යොමු කරලා අපේ අර සිතවිලි වලින් එන කලබලකාරී ගතිය නැති කරලා එක අරමුණක තියාගෙන ඉන්නවා. හැබැයි මේ අරමුණේ තියාගෙන ඉන්න එක පුරුදු වෙන්න පුළුවන්. ඒකට අර කැමරා එක ફોකස් කරා වගේ. අපි අර මං කියන්නේ ඊට පස්සේ අපි ඊළඟට කරන්නේ අපි ඇත්තටම මේ සිතේ තියෙන මේ අරමුණු එන ගතිය නැති කරනවා. නැති වෙන්න අපි කරන්නේ අපි අර අතරමං කරනවා කියලා මං කිව්වා අර අපි ළමගත් සිහිය කෙලීම නිහඬ නිසසල අවකාශයට යවනවා කියලා. අන්න ඒක තමයි මෙයා මේ කියන්නේ අර එකපාරට අපි දැන් ඇපචර් එක ඇරලා ෆුල් ඕපන් කරනවා. ඕපන් කරාම දැන් අර රූපට් කිව්වේ දැන් ඒතකොට මේ ඔක්කොම දැනෙනවා අපිට. ඔක්කොම අපි එකකට යමු කරලා නෙවෙයි අපිට ඔක්කොම දැනෙනවා. ඒ දැනෙන්නේ මොකද අපිට ඒ අර ස්වභාවය අපේ ඕපන් කරපු ස්වභාවය නැත්නම් අපේ අර awareness එක එහෙම නැත්නම් අපේ එළඹගත් සිහිය මුළු හැමතැනම පවතින. ඒක අපිට දැනෙනවා. ඒක තමයි මම මෙතන කිව්වේ. මම මේ හරි කොට නවතර ඔයගොල්ලන්ට කතා කරන්න දෙන්න පොඩ්ඩක් බලන්න ඔයගොල්ලන්ට දැන් මේ ගෙනාවු ටික ඒ මොකද විශේෂයක් තියනවද ඔයගොල්ලෝ මතක් කරගන්න නැත්නම් කොහොම හරි මේ දැන් එයා හදන්නේ මේක මේ අර මෙයාගෙන් ඇහුවම මෙයාගෙන් අහනවා ඒක දැන් සතුට හෝ දුක හෝ ඒ දේ දැනෙන දේ මොකක්ද? ඉතින් මෙයා ඒවට වචන හොයනවා. ඊට පස්සේ කියනවා ඒකේ ලක්ෂණ මොනවද? ඒක තමයි ඔය ඕපන් කියලා කියන්නේ. ඒක ලොකුයි. කියන්නේ එක තැනකට ඒක ફોકસ කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ අවට සිදුවෙන හැමදේම ගන්න පුළුවන්. දැන් උදාහරණයක් හැටියට එයා කිව්වේ මේ දැන් මේ ඉන්ටර්විව් එක ගැන දැන් අපි ඉන්ටර්විව් එක අහනකොට අපිට මේ ඉන්ටර්විව් එකට ફોકસ කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඉන්ටර්විව් එකත් එක්ක අවට සිදුවෙන හැමදේ ගැනම නිකන් සාමාන්‍ය අදහසක් ගන්න පුළුවන්. ඒ දෙවිදිහට තමයි ඕක බලන්න පුළුවන් කියන එක යම් දෙයක් ගැන. දෙයක් නෑ. ඉතින් මෙතන අර තමා කෙරෙහිම අවධානය තමාගේ අතුලාන්තයේ සම්බන්ධව කියන්නේ මේ පිටස්තර දැනන මෙතන ඔතෙන්ටික් සෙල්ෆ් කියන එක තමන් ගැන වාගේ බලන එක තමයි කියන්නේ. එතන තමයි ඉතින් අර වචන කියන්නේ ස්පේෂියස්නස් ඒ වගේ ඊටස් ඒක ඇත්තම තේරුම් ගන්න අමාරුයි. ඒක විඳින්න ඕනේ. ඒක මේ එක්තරා විදියක ලොකු සැනසීමක් වගේ දැනෙන තත්ත්වයක් වගේ මම හිතන්නේ. තමා ගැන හැඟීමක් එකක්. ඔව්. හරියට හොඳයි. මේක මේ කියන එකට හොඳ එකතු කිරීම. ඒක තමයි ඉස්සරහට මෙයා තව ටිකක් යනකොට කියන්නේ. අපි බලමු තව ටිකක් කියලා. Has a texture to it. Sometimes it can feel high fidelity. Sometimes it can feel like an old VCR camera. Okay. So I suppose I would say it's changing as well. There is a change to it in its nature, in the way that it feels, in the way that I experience it, at least. You see, now I think you're beginning to subtly describe what you are aware of. අන්නතර දැන් අර දැක්කද අර දැන් ක්‍රිස්ටිනා කිව්වා දැන් අපි දැන් මෙච්චර දැන් කතා කරේ දැන් අර සෙනෙවිය එහෙම කිව්ව දැන් මේ මුකුත්ම නැති දැන අපේ කෝ එක
ඒක ගැන තමයි මම විස්තර කර යනකොට දැන් මෙයා ඒක විස්තර කරන්න ගියා. දැන් ඒක ඇතුලේ තව පොඩි සිදුවීම් වෙනවා කියලා නිකන්. ඒ කියන්නේ වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේ විස්තර ගෑන යනකොට ටකලා මෙයා නවත්තලා මේ කිව්වේ රූපර්ට් කිව්වේ එකපාරටම අන්න දැන් ඔයා ඔක විස්තර කරන්න යනවා අර සිද්ධ වෙන දේවල් ගැන. ඒ කියන්නේ අර ඇත්තටම මේ ඔබ්ජෙක්ට් එකක් වෙන දේවල් ගැන කතා කරනවා. ඒ කියන්නේ ඇත්තටම අපේ ඔය කියන්නේ අපේ අවයර්නස් එකේ නැත්නම් අපේ ලැබගත් සිහිය තියෙනවා නම් මුකුත් එක්කවත් ගැටෙන්නේවත් නැතුව ඇලෙන්නේවත් නැතුව එතන මුකුත්ම නැහැ. දැන් අර මෙයා විස්තර කරගෙන ගියේ ටිකක් වෙර ක්‍රිස් ටිකක් විස්තර කරන්න ගියේ අර අපේ එහෙම මුකුත්ම නැති ස්වභාවයේ ඉඳලා පොඩ්ඩක් ගැටෙන ගතිය ඇලෙන ගතිය තමයි මේ කියන්නේ ගියේ. ඒතකොට මම දැන් කොහොමද දැන් ඒ ඇලෙන ගතිය ගැන නෙමෙයි මම කතා කරන්නේ. අර නිකන් ඕපන් ස්වභාවය ගැන. දැන් ඔය ඒක මම දැන් බුද්ධාගමත් එක්ක සම්බන්ධ කර අපි කතා කරන්න ඕනේ කියන හින්දා තමයි මම කියන්නේ. ඇත්තටම දැන් ඔය කියන්නේ අපේ එක්ස්පීරියන්ස් එක අපි දැන් බුදුහාමුදුරුවෝ කියලා තියෙන අර න පපඤ්ඤ ස්වභාවය. න පපඤ්ඤ ස්වභාවය කියලා කියන්නේ අපිට සිතිවිල්ලකටවත් අපේ සංඥාවක් ගන්න බෑ. ඒ සංඥාවක් ගන්න නැති ස්වභාවය මේක. ඒ නිසා දැන් අර පිසිඳන් කියන්නේ නැති පොඩි සංඥාවක් ගැන. විස්තර කරන්න යනකොට මම කියන්නේ මේ සංඥාවල් ගැන නේ මං අහන්නේ අර ඇත්තටම සංඥාවක් නැති අර අපේ තියෙන අධ්‍යාත්මයේ තියෙන නිහඬ නිසසල අවකාශයෙන් තුල තියෙන අර මම නොවන ස්වභාවය. මම නොවන ස්වභාවය කියන එක තමයි එතන කිව්වේ. So take a step back. What is it that is aware of these changes? ඒක දැන් දැන් අර යනවා වැඩි පොඩක් ස්ටෙප් බෑක් කරන්න. අපස්සට යන්න. ගිහිල්ලා හොඳට කල්පනා කරන්න මොකද්ද මේ දකින්නේ? මොකද්ද ඔයාගේ අධ්‍යාත්මය කියන්නේ කියලා. I keep coming back to aperture, open. It's just the openness. It's just this aware openness. So let me ask you a few more specific questions about it. Is there any agitation in it? Now, your thoughts may be agitated. You may be in pain in your body, in which case your sensations will be uncomfortable. There may be a crisis on the street outside your apartment. So my question is not about the agitation in what you are aware of, thoughts, feelings, is there any agitation in that which is aware of your experience? ඒක ප්‍රශ්නේ ඒ ඔය කියන ස්වභාවය කියන තමන්ගේ කෝ එක එහෙම නැත්නම් අර දැන් අර කිව්වේ ඒක නිකන් අර ඕපන් කරපු ඇපච් එක වගේ. ඒ කියන්නේ මුකුත්ම නැති හැම එකම තියෙන දේ. එතකොට මෙයා දැන් අහුව ඒ ස්වභාවය තුල කිසියම් සෙලවීමක් තියෙනවා. එහෙම නැත්නම් අර ඇජිටේෂන් එකක් වෙනවද කියලා ඇහුවේ යම් කිසි තරමකින් හරි සෙලවීමක් තියෙනවාද? ඊළඟට මම කිව්වා මම මේ අහන්නේ ඔය එළියේ තියෙන මොකක් හරි සද්දයක් ඇහෙන එක හරි තමන්ගේ හිතට ආපු වෙන මොකක් හරි සිතිවිල්ලක් කියන හරි නෙවෙයි. ඊට ඒ ඔක්කොටම යටින් අර ඔය තියෙන අධ්‍යාත්මය තුළ යම් කිසි හෙලවීමක් තියෙනවද? නැත්නම් ඇජිටේෂන් එකක් තියෙනවද කියලා තමයි මේ ප්‍රශ්නේ අහන්නේ. I would say no, in the same way as a camera simply observes what it's looking at. Perfect. The camera never gets agitated. It may be watching showing something that is agitating on the lens. Yeah, precisely. Exactly. But the ඒක අර ත්‍රිසුත්තරේක හොදට කියන අයත් කිව්වේ අර දැන් ඒ අර ඇජිටේෂන් එකක් නෑ ලෙන්ස් එකට කිසිම ඇජිටේෂන් එකක් නෑ. ඒ කියන්නේ ඒ අර කැමරාවේ ලෙන්ස් එක ඕපන් කරා වගේ ඒකට කිසි සම්බන්ධයක් නෑ. හැබැයි එළියේ තියෙන පින්තූරයක් එහා මෙහා යනවා වෙන්න පුළුවන්. එළියේ තියෙන මිනිහෙක් ඇවිදිනවා වෙන්න පුළුවන්. ගහක් ලැබෙනවා වෙන්න පුළුවන්. නමුත් ඒක කිසිම බලපෑමක් නැහැ මේ අර කැමරාවේ ලෙන්ස් එකට. ඒක ඕපන් කරාම ඒක කිසි වෙනසක් වෙන්නේ නැහැ ඒකේ. ඒක තමයි මේ අතවල අර රූපට් එක අනුමත කරා. ඒක තමයි මම කියන්නේ. හරි. lens itself is never agitated. What is the common name from a human perspective for the absence of agitation? Peace. Peace. And that peace is the nature of awareness. It is nothing to do. එහෙම කිසිම දෙයක් සෙලවෙන්නේ නැති ඒ වගේ ඒ ස්වභාවයට
සාමාන්‍යයෙන් මිනිස්සු මොකද්ද පාවිච්චි කරන වචනේ කියලා. එතකොට අර කිව්වා peace. ඒ කියන්නේ නිහඬ නිසසලතාවය. එහෙම නැත්නම් අර නිසසලව සිටි. සන්තෝෂයෙන් සිටි. එහෙම නැත්නම් ඇත්තටම කලබලයක් නැතුව කරදරයක් නැතුව සැහැල්ලුව සුඛ ස්වභාවය කියන එක තමයි ඔය කියන්නේ. With the content of your experience. Your thoughts may be agitated, your feelings, you may be upset, there may be a commotion on the street, but that which knows or is aware of all of these, like the camera, doesn't share their agitated qualities. It is at peace. And it's not a peace that depends upon the content of experience. It is a peace that is prior to and independent of the content of experience. ඒක කිව්වේ ඒක තව ටිකක් සනාථ කළ කිව්වා දැන් ඒ නිහඬ නිසසල ස්වභාවය නැත්තම් ඒ සුඛ ස්වභාවය ඇවිල්ලා ඒක ඩිපෙන්ඩ් වෙන්නේ නැහැ කො වෙන එකකට. ඒ කියන්නේ ඩිපෙන්ඩ් වෙන්නේ නැහැ කියන එකෙන් අදහස් කරේ දැන් අර ඉස්සර එළියේ තියෙන දෙයක් හින්දා නෙවෙයි මේ ඒ නිහඬ නිසසල ස්වභාවය නැත්තම් අර සුඛ ස්වභාවය ලැබුණේ. ඒ සුඛ ස්වභාවය තමයි අපේ සාමාන්‍ය ස්වභාවය. හැබැයි අර පිටින් වෙන දේවල් එක වෙනම සිද්ධ වෙනවා. ඒ නිසා ඒ සුඛ ස්වභාවය තමයි අපේ ආරම්භකේ නැත්නම් අපේ යටින්ම තියෙන අපේ අධ්‍යාත්මයේ තුල තියෙන ස්වභාවය කියන එක තමයි කිව්වේ. So let me ask you one more question. Is there any lack in the presence of awareness? There may be feelings of lack. Or the thought, I need something, I am lonely. But that which is aware of your thoughts and feelings, is there any lack in it? දැන් අපි දැන් අර කියපු නිහඬ නිසසල අර සුඛ ස්වභාවය ඒකේ කොහරි මේ නැවතීමක් තියෙනවා. එහෙම නැත්නම් පළුද්දක් තියෙනවා. එහෙම නැත්නම් අඩු වෙන තැනක් තියෙනවා. නැවති යනවාද? ඒක ලැක් කියලා කිව්වේ නැති වුණා නැති වෙලා අපෝ වෙනවාද ඒක ગેප් එකක් තියෙනවා එහෙම තියෙනවද කියලා හැංගෙන්නේ මොකද අර අපේ ඒ සුඛ ස්වභාවය මේ කියන්නේ මෙයා කිව්වා වෙන මොකකින්වත් නැතුව අපේ ગેප් එකක් තියෙනවද එහෙම නැත්නම් අපිට වෙනසක් වෙනවද ඒ අර පිටින් වෙන එකක් නැතුව අර තියෙන ස්වභාවය තුල එහෙම ગેප් එකක් තියෙනවද නැද්ද කියන එක තමයි හැංගෙන්නේ මෙයා එතකොට අර කියනවා මේ එහෙම ગેප් එකක් නැහැ කියලා අපි ගාව. I don't think so. It feels like a conduit for whatever is going on outside. Exactly. And what is the common name for the absence of lack in human experience? Peace? Yes, you're right. A little more. අර කොහොමයි අර ප්‍රශ්නේම ඇහුවේ මේ සාමාන්‍ය මිනිස්සු දැන් ඒ වගේ සුඛ ස්වභාවයේ ඉන්න එකට මොකද්ද කියන්නේ ඒ අධ්‍යාත්මයේ මුකුත් කැළඹීමක් නැති ස්වභාවයට කියන්නේ මොකද්ද කිව්වම අර ආයි කියන්නේ පීස් කියන එක පීස් කියලා කිව්වේ ඒ කියන්නේ සුඛ ස්වභාවය නැත්නම් කලබලයක් නැති ස්වභාවය කියලා. හැබැයි මෙයා තව ප්‍රශ්නයක් අහනවා ඒකට වෙන උත්තරයක් ගන්න. Give me one more word. Is it happiness? It's happiness, exactly. I knew it was one of the two. ඒකද අර ඒක කිව්වා හැපිනස් කියලා. දැන් ඔය මෙතන මේ හැපිනස් කියන එක කියන්නේ දැන් අර දැන් අපි තව ටිකක් අහමු ඊට පස්සේ මම විස්තර කරන්න. Peace and happiness they're really the same. So the reason I'm saying this is because you asked me why is happiness the nature of ourself, and I said it's not for any reason. It just happens to be the way it is. දැන් මෙතන මෙයා ඒක කතා කරලා කිව්වේ දැන් අර හැපිනස් කියන එකයි ඉනර් පීස් එකයි ඒ දෙකම එකක් කියන එක. දැන් ඕක දැන් මම මේ කින්දකට දාන්න මම ඕක විස්තර කරනකොට කියන්නේ හැපිනස් කියන එක හැපිනස් විතරක් කියන්නේ නැහැ. මම කියන්නේ true happiness. ඒ කියන්නේ මේ පරම සතුට. පරම සතුට කියන එකයි සතුට කියන එක අතර ටික වෙනසක් තියෙනවා. ඔබ සතුට කිව්වම අපි ඒක සතුටට ඔපොසිට් එක දුක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කනගාටුව එහෙම නැත්නම් මේ තරහ යන එක
ඒව නැතුව ඉන්නකොට සතුටු ඉන්නවා කියලා අපි මනසෙන් හදා ගන්නවා. ඒ මනස ඒ වචනෙට පොඩ්ඩක් වෙනස් වෙන තමයි මම අර කිව්වේ මේ true happiness එහෙම නැත්නම් පරම සතුට. ඒතකොට ඒ සතුට ඇවිල්ලා අර මෙයා මේ කියන අර inner peace එහෙම නැත්නම් අර හෙලවෙන්නේ නැති කම්පෙයාර් කරන්න බැරි තැන. ඒ කියන්නේ මේ ඒ සතුටත් එක්ක වෙන එකක් වෙන එකක් කම්පෙයාර් කරන්න බෑ. අසතුට කියන එක ඒකට සම්බන්ධ නැහැ. මේක පරම සතුට. ඒ කියන්නේ මේක සම්මුති සතුටක් නෙවෙයි. දැන් මෙතන මේ අය කතා කරන්නේ මේ සම්මුති සතුට කියන වචනේට වචනේ ගැන තමයි දැන් මේ ඉස්සරහට කතා කරන්නේ. දැන් මෙයා ඒක තමයි පාවිච්චි කරේ. මෙයා කියන්නේ මගේ පාවිච්චි කරන විදිහ රූපත් පාවිච්චි කරන විදිහට happiness කියන එක ඇවිල්ලා ඒක සමානයි අර inner peace එහෙම නැත්නම් අර දැන් මෙතනදී කතා කරපු අර spaciousness එක අර openness එක එහෙම නැත්නම් අර awareness එක මුකුත් නැති. ඒක තමයි තියෙන්නේ. දැන් ඕකට මට හිතුනේ අර මම පාවිච්චි කරා ඔකට ඔය මම අර පොතේ ලියනකොට පාවිච්චි කරලා තියෙන්නේ මේ මම පාවිච්චි කරන්නේ මේ true happiness කියලා. මොකද true happiness කියවම අර පරම සතුටනේ. එතකොට අර අනිත් සතුට වගේ නෙවෙයි. ඊළඟට ඔය දැන් ඒක සමානයි inner peace. inner peace කියන්නේ ඇතුලේ තියෙන ඒ අපේ agitation වෙන්නේ නැති. කියන්නේ මුකුත්ම තරංග නැති. එහෙම නැත්නම් අපි තුමු කාම් වෙලා තියෙන වතුර ගොඩක් වගේ. අපි තුමු මේ මොකක් හරි ලේක් එකක වතුර ටික තියෙන රැලි නැහැ. රැලි මුකුත් නැති වතුර ටික තියෙනවා. අන්න ඒක තමයි මෙයා මෙතන කිව්වේ. මම පොඩ්ඩක් ඒක අදාළ කරලා කිව්වා. මොකද අර මෙයා විස්තර කරන්නේ අර හැපිනස් කියන එක මේව එකක් තමයි හැපිනස් කියන එක අපි දන්න අර මේ කියන්නේ සතුට දුක කියන අර සංකල්ප වලින් හැදිච්ච එක. හැබැයි මෙයා කියන්නේ මේ සතුට කියන එක සංකල්ප නැති අර පරම සතුට ගැන තමයි මෙයා කතා කරන්නේ. හරි. බලමු මේක එයා තව ටිකක් ඒක විස්තර කරනවා. So what I've tried to demonstrate to you, or rather what I've tried to lead you to in your own experience, is to recognize that happiness is peace and happiness are the very nature of yourself. That you don't need to be made happy. You don't need to manipulate your experience in order to find peace and happiness. Peace and happiness are the very nature of yourself. They are prior to and independent of the content of experience. එතන ටිකක් අර ඒ කියන්නේ සතුටයි නිහඬ නිසසලතාවයයි නැත්නම් අර සුඛ කියන ස්වභාවයයි දෙකම එකක් කියලා මෙයා කිව්වේ ඒක තමයි ඔයාගේ අපේ තිබිච්ච ස්වභාවය. ඒ කියන්නේ අපි පටන් ගන්නකොට තිබිච්ච ස්වභාවයක් තමයි ඒක. ඒක ඩිපෙන්ඩ් වෙන්නේ නැහැ පිට තියෙන මොකක්වත් එක්ක. අපි අපේ පිටින් එන එකක් එක්ක සම්බන්ධ වෙලා නෙවෙයි ඒක තියෙන්නේ. ඒක අපි ගාව හැමදාම තියෙනවා. හැමතිස්සෙම තියෙනවා. ඒක තමයි අය තව ටිකක් විස්තර කරන්නේ. I'm not sure if it's my disposition around the word happiness. And obviously anything linguistic comes with its own baggage, right? Because my happiness and what it means to me isn't quite the same. We need Neuralink. We need Elon Musk to hurry up and allow us to just do brain-to-brain communication so we can dispense with these pesky words. Yes. I feel much more comfortable, and it makes more sense to me to hear the word peace than it does to hear the word happiness. එතනදී ඔය ක්‍රිස්ටිනා කිව්වේ ඒ කියන්නේ හැපිනස් කියන එක එයාගේ මනසට එනකොට ඒ සංකල්පයත් එක්ක හැපිනස් කියන වචනේ එක තියෙන්නේ වෙන අදහසක්. ඒ කියන්නේ එයා කිව්වේ එයා වතන විස්තර කරන්නේ හැපිනස් කියන සංකල්පයක් එයාට තියෙන්නේ. ඒක ඇත්තටම අනිත්‍යවත් එක්ක කම්පෙයාර් වෙනවා. ඒ කියන්නේ සතුට කිව්වා වගේම ඊළඟට අසතුට. එහෙම නැත්නම් දුක එහෙම නැත්නම් තරහ යෑම ඒ වගේ අර මේ අපේ තුලින් එන ඉමෝෂන් එකක් විදිහට තමයි එයාට පේන්නේ. ඒ නිසා ඒ ක්‍රිස් කියනවා එයා කැමති ඒ සතුට කියලා පාවිච්චි කරනවට වැඩිය අපිට ඒකට පාවිච්චි කරන්න පුළුවන් නම් පීස් කියන එක. ඒ කියන්නේ ඉනර් පීස් කියන එක. ඒ පීස් කියන එක තමයි. ඕක තමයි අර මම කිව්වේ දැන් ඔය තමයි මම අර පොතේ ලියලා තියෙන්නේ. ඕක තමයි අර මම කිව්වේ දැන් ඒ වෙනස අර දැන් මෙයාම කතා කරන්නේ හැපිනස් කියන එක ඇවිල්ලා සම්මුති සත්‍යයෙන් ඇති වෙච්ච සංකල්පයක්. ඒක නිසා මෙයා කියන ඒක ටිකක් එයාට හරියට ගන්න බෑ. එයා කියන්නේ
එහෙම නැතුව පරම සත්‍ය කියන එක. එහෙම නැත්නම් අර pure happiness කියන එක. එහෙම නැත්නම් අර දැන් මෙයා කියන විදිහට මෙයා කියන්නේ ඒකේ inner peace එක. peace එක. inner නෙමෙයි peace කියලා කියන්නේ. peace කියන එක මෙයා කියනවා මට ඒක ගන්න පුළුවන්. මොකද peace කියන එක ඇවිල්ලා අර මේ අර වගේ සම්මුති සත්‍යයට සම්මුතියකට සමාන කරන්න බැරි එක කියන එක තමයි මේ ක්‍රිෂ්ට තේරෙන්නේ. එයාගේ ඒ තේරෙන විදිහ තමයි එයා කිව්වේ දැන්. Peace to me feels like what we've talked about, a stripping away of lacks, a stripping away of fixating or suppressing. Happiness to me feels more like there's something in motion. Yes. එයා කිව්වේ අර එයා තේරෙන්නේ මේ අර peace කියන එක ඇවිල්ලා කොහෙවත් ඒ කියන්නේ කැඩෙන්නේ නැහැ. මේ ඒක අඩු කරන්න දෙයක් නැහැ, වැඩි කරන්න දෙයක් නැහැ. ඒක එහෙමම තියෙනවා. නමුත් අර මේ happiness කිව්වම එයාට හිතෙන්නේ ඒකනේ in motion කියලා කිව්වේ. ඒ කියන්නේ ඒක වෙනස් වෙන ස්වභාවයෙන් යුක්තයි. දැන් උකට මම අර පොතේ ලියලා තියෙන්නේ අර අපිට තේරෙනවා satisfaction කියලා එකක් තියෙනවා. happiness කියන්නත් පුළුවන්, satisfied වෙනවා කියන්නත් පුළුවන්. ඒ satisfied වෙනවා කියන කොට ආයි happiness කියලා කියන්නත් පුළුවන්. ආයි happiness එක වෙනස් වෙනකොට ආයි satisfied කියන්නත් පුළුවන්. ඒකම happiness කියන එක උනත් එක එක level එකකින් කියන්න පුළුවන්. මොකද අපිට එක එක විදිහට තේරෙන්නේ. ඒ නිසා මෙයා කියන ඒක නෙවෙයි මෙයා මේ ක්‍රිස්තියන් කියන්නේ එයාට තේරෙන විදිහට නම් අර ඒ වගේ ප්‍රශ්න තියෙන නිසා අර inner peace එකට peace කියන එක විතර පාවිච්චි කරන එක තමයි ගොඩක් හොඳ කියන එක තමයි දැන් මේ ක්‍රිස් කිව්වේ අර අපේ awareness එකකට නැත්නම් අපේ අර නියම ස්වභාවයට. Chris, I think you're absolutely right. I tend to agree with you. The reason I use the word happiness. ඔයා කිව්වේ ඔයා කියන එක හරි. මේ ඔයා කියන එක හරියටම හරි. නමුත් මම agree වෙනවා ඒකත් එක්ක. කියලා මම කියනවා ඇයි මම අර happiness කියන වචනේ පාවිච්චි කරේ කියන එක දැන් ඔන්න රූපට් එයා විස්තර කරනවා. Is because if we were to do a survey of all 7.8 billion people in the world and ask them, what is it you want above all else? Most people would start by giving a list of a relationship, a family, a better health, a nice household, these kind of things. But then if we were to ask them, but why do you want these things? Almost everyone would answer, because I think they will make me happy. In other words, happiness is the thing that people want. දැන් එයා ඉස්සර කිව්වේ එයා කිව්වා මේ ඒ වචනේ happiness කියන වචනේ පාවිච්චි කරේ ඒ කියන්නේ බහුතරයක් ජනතාව මුගක් වෙලාවට ඒගොල්ලෝගෙන් ඇහුවොත් ඔයාට මොකක්ද ඕනේ කියලා ඒගොල්ලෝ ඉතින් ඒ කිව්වද එයාට හොඳ රිලේෂන්ෂිප් එකක් කියන්නේ හොඳට කට්ටිය ඉන්න ඕනේ නැත්නම් මේ හොඳ දෙයක් තියෙන්න ඕනේ සල්ලි තියෙන්න ඕනේ ඔහොම කියලා ඇහුවාම එයා ඇහුවොත් නෑ ඒකෙන් ඔයා බලාපොරොත්තු වෙන්නේ මොකද්ද කියලා ඇහුවොත් ඒගොල්ලෝ 99%ක්ම කියන්නේ මේ මම ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ happiness. එතකොට මේ happiness කියන එක තමයි මේ හැම එක්කෙනාගේම බලාපොරොත්තු. ඒක නිසා තමයි මෙයා ඒක පාවිච්චි කරේ කියන එක තමයි මෙතනදී මේ කියන්න ඇතුලේ. Experience that people want above all else. Most people would conceptualize that for which they long above all else as happiness, but it could equally be peace, joy, love. These are all synonyms, really. So that's why I include the word peace and happiness. You're right that one of the downsides of using the word happiness is because of the common association that most people have with it, namely that happiness is a fluctuating emotion that alternates with suffering. මම පිළිගත්ත ඇත්තටම අර ක්‍රිස් කියපු එක එයා කිව්වා දැන් ඇත්තටම ඔයා කියන කතාව ඇත්ත දැන් happiness කියන වචනේ පාවිච්චි කරොත් ඒක වෙනස් වෙන ස්වභාවයකින් යුතු වෙනවා. මොකද ගොඩක් දෙනෙකුට හිතනවා මේක මෙහෙම වෙනස් වෙයි කියලා. මොකක් හරි ගත්තාම happy වෙනවා ඊළඟට ඒක නැති වුණාම unhappy වෙනවා. ඒ වගේ වෙනවා නිසා මෙයා මේ රූපට් ඒ ඇග්‍රී වෙනවා අර ක්‍රිස් කියපු වචනෙට. ඒක තමයි ඉතින් ඒක තමයි අර ඩවුන් සයිඩ් එක කියලා කිව්වේ. ඒක තමයි ඇත්තට මේ වචනේ පාවිච්චි කරන එකේ මේ අවැඩ
දැන් ඒක තමයි මම කිව්වේ මට මේක අහලා තිබුණේ නෑ මම ඉස්සර ඩීනගාරේ මට තේරුණා ඒ අර නිකන් හැපිනස් කියන එක ලිව්වොතින් කට්ටියට තේරෙන්නේ මේක ඔය අර වගේ වෙනවා කියලා. ඒක තමයි ඒක true happiness ඒ නැත්තම් පරම සතුට කියලා ලියුවේ. පරම සතුට කියන එකේ තේරුම අර ඒ කිසිම මේකට සම්බන්ධ නැති අපේ අර අපි තුලම තියෙන අපි හැමදාම තිබිච්ච අපිට තාමත් තියෙන තව ඉස්සරහටත් තියෙන ඒ කියන්නේ කැඩෙන්නේ නැති වෙනස් වෙන්නේ නැති ඒ ස්වභාවය අපේ තියෙන යටින්ම තියෙන ඒ ස්වභාවය තමයි මේ අපි අඳුරගෙන නැත්තේ ගොඩක් දෙනෙක් අඳුරගෙන නැත්තේ. So, and that is not intended. I would suggest that happiness is not really an emotion in the sense that jealousy, hurt, upset, anger, anxiety, fear are emotions. I would suggest that happiness is the ever-present background of all emotions. It's like the blue sky behind the clouds. It's always there. Doesn't mean to say it's always visible, because it's sometimes covered by clouds. But the blue sky and the grey clouds don't alternate with each other. The blue sky is always there. It's sometimes seen and it is sometimes obscured. I would suggest that peace or happiness are the nature of ourself, and simply by virtue of the presence that ourself is always present. So peace and happiness are always present. But this doesn't mean that it's always felt. Why not? Because it is obscured by the grey clouds of thoughts and දැන් මෙතන හොඳ මේ අර අපි දෙනම මේ උදාහරණේ මට දැන් ඇනලොජි එකක් පෙන්නනවා මම කියන්නේ අර දැන් ඔය හැපිනස් කියන එක නැත්තම් ඉන පීස් කියන එක දැන් මම පිළිගත්ත දැන් අර ඒ හැපිනස් කියන වචනේ පාවිච්චි කරනට වඩා පීස් කියන එක පාවිච්චි කරන එකත් හොඳයි කියලා. එයා ඉතින් මෙතන මේ උදාහරණයට ගිහලා පෙන්නන්නේ ඒ පීස් කියන එක හරියට නිකන් අපේ අහස වගේ අහසේ නිල් පාට ගතිය. හැබැයි ඊට අමතරව ඒක හැමදාම තියෙන එක වෙනස් වෙන්නේ නැහැ. ඒක හැමම තියෙනවා. ඒක තමයි අපේ ස්වභාවය. ඒ අපි තුලත් අර පීස් කියන එක තියෙනවා. නමුත් එදා තියෙන්නේ අර අහසේ ඔය ග්‍රේ මේ වලාකුළු එහා මෙහා යනකොට අපිට පේන්නේ ඒ වලාකුළු විතරයි. ඒකට වලාකුළු වල තියෙන ස්වභාවය තමයි අපිට දැනෙන්නේ. අපිට අර යටින් තියෙන ඒ අහසේ තියෙන ඒ නිහඬ නිසසල වෙනස් වෙන ස්වභාවය අපිට දැනෙන්නේ. ඒ නිසා අපි හිතනවා මේ හැම එකම වෙනස් වෙන එක අපිට පේනවා. එතකොට ඒක තමයි අපි අර වලාකුළු වගේ තමයි ඒක පේන්නේ කියලා මෙයා මේ උදාහරණයකට දුන්නා. සාමාන්‍යයෙන් අපි මමත්වයේ හදාගෙන ඒක ගැන අපි කතා කරාට අපේ ඇතුලේ තියෙන්නේ කියන්නේ මමත්වයේ අපි කතා කරන්නේ ටික තමයි අර බලාකුළු වගේ. හැබැයි ඒගොල්ලන්ට අපේ ඇතුලේ තියෙන්නේ අර නිහඬ නිසසල ඒ අර අවකාශය වගේ ස්වභාවය. කියන එක තමයි මේ කිව්වේ. feelings. It's an analogy that I've been using for a long time, that you are the sky and everything else is just the weather. Exactly. The thoughts and feelings would be the weather that come and go. But what is the sky's attitude towards the weather? මේ ඒ උදාහරණේ තව ටිකක් වෙනස් විදියට දැන් අර ක්‍රිස් කිව්වේ ඒකත් හොඳයි අපි දැනගන්න. එයා කිව්වේ දැන් ඇත්තටම එයා හිතන් හිටියේ දැන් ඇත්තටම අහස තමයි සාමාන්‍ය තියෙන එක. නමුත් අර ඉතුරු වෙන වෙද කියන්නේ අපේ ඔය වහින එක, පායන එක, උලන් වමන එක ඒවා ටික තමයි මේ අනිත් ඒවා ටික. කියන්නේ අපේ මානසික කරන අපේ මනසෙන් කරලා තියෙන අපිට තියෙන වෙනස් වීම ඔක්කොම වෙන්නේ අර මේ වෙදර් එක වගේ. එහෙම නැත්නම් අර කාලගුණය වගේ. නමුත් ඇත්තටම අහස එකට කිසිම සම්බන්ධයක් නැහැ. අහස එන්නම තියෙනවා. අන්න ඒක තමයි මේ අර උදාහරණයම ආයි පොඩ්ඩක් මේ ක්‍රිස්තාවටයක් වෙනස් විදිහට කිව්වේ. එයා එහෙම තමයි හිතාගත්තේ කියලා අර බලාකුළු කියනව වෙනුවට එයා කිව්වේ මේක දේශගුණය. එහෙම නැත්නම් මේ කාලගුණය තමයි වෙනස් වෙන්නේ හැමතිස්සෙම. Indifference. No attitude at all. Complete indifference. The sky doesn't feel that it needs something from the weather. The sky never says, "Oh, what a thank goodness it's a sunny day. I can't wait for it to stop raining." No, because the sky feels whole and complete, irrespective of what the weather is doing. Well, awareness is like that. It is. awareness කියන එක කිසිම සම්බන්ධයක් නැහැ ඔය ඒ අර සිද්ධ වෙන දේවල්. අර මම කියන්නේ දැන් මේ ලෝකෙ සිද්ධ වෙන හැම එකම ඉන්සිඩන්ට් විතරයි. ඒවට කිසිම සම්බන්ධයක් නැහැ. අර ඒ කියන්නේ awareness එකට ඇවිල්ලා ඒක whole thing. ඒ කියන්නේ එයාට කිසිම සම්බන්ධයක් මෙතන නැහැ. බුදුහාමුදුරු කියනකොට කිව්වේ
ඒ දැන් ඔය දැන් අපි කියමු නිහඬ නිසසල ස්වභාවය නැත්තම් ශුන්‍යතාවය නැත්තම් අර උපේක්ඛා කියන ස්වභාවය දැකපු කෙනාට ඒක නිකන් හරියට මහ පොළොව වගේ. මහ පොළොවට මොනා කරලත් ගැහුවත්, කෙටුවත්, පොළොවේ පැල හිටෙව්වත් ඒක ප්‍රශ්නයක් නෑ. ඒවා එකට සම්බන්ධ නෑ. ඒ වගේම තමයි මෙයා මේ කියන්නේ අහස වගේ. අහසට මේ වලාකුළු වලින් කරන දේවල්වත් දේශගුණේ වෙනස් වීමක්වත් එයාට කිසි සම්බන්ධයක් නැහැ. ඒවා සිදුවීම් විතරයි. අර මම කියන්නේ ඉන්සිඩන්ට් විතරයි කියන්නේ. ඒ සිදුවීම් විතරයි. මේ ලෝකෙ සිද්ධ වෙන සිදුවීම් විතරයි. ඒවෙන් කිසිම බලපෑමක් අර තමන්ගේ තුළ තියෙන නිහඬ නිසසල ස්වභාවයට බලපෑමක් වෙන්නෙම නැහැ. ඒක නිසා ඒක තමයි අපේ ස්වභාවය. නමුත් අපි අර බලපෑම වෙන ওই වෙනස් වෙන ස්වභාවයන්ට අපි ඇදිලා ගිහිල්ලා ඒවෙන් තමයි අපි මේ දුක ඇති කරගෙන තියෙන එක තමයි බුදුහාමුදුරුවෝ කිව්වේ. බුදුහාමුදුරුවෝ කිව්වේ දැන් අර අපේ අර තියෙන ඇලීම සහ ගැටීම නිසා ওই පිටින් සිද්ධ කරන දේවල් වලට අපි දුක් විඳිනවා. ඒ නිසා ඒ ඇලීම සහ ගැටීම නැති වුණාම අපි අර ප්‍රධාන ස්වභාවයට මුලින් තිබිච්ච ස්වභාවය වෙන ඒ නිහඬ නිසසල එහෙම නැත්නම් ප්‍රීති ස්වභාවය නැත්නම් සුඛ ස්වභාවයට අපි ආපහුපත් වෙනවා. You could call it the blue sky of awareness or the empty space of awareness, yes. So let's use the word happiness, considering it is the lexical commonality that is most useful. Yeah. What do you think are the most common impediments that people have to attaining happiness? දැන් මෙයා agree වුණා අර අපි එහෙනම් වචනේ happiness කියන එක පාවිච්චි කරමු. ඒ මොකද මෙයා මෙහෙම කිව්වේ දැන් happiness කියන එක තමයි දැන් අර රූපර්ට් ස්පයිරර් කිව්වේ 7.8 billion people ගෙන් ඇහුවොතින් මොකද්ද ඔයාට අවශ්‍ය කියලා ඒගොල්ලෝ කියන්නේ happiness කියලා. ඒ හේතුව නිසා තමයි මේගොල්ලෝ මේ happiness කියන වචනේ පාවිච්චි කරේ. කියලා දැන් රූපර්ට් මෙයා කියනවා ප්‍රසුති දැන් කියනවා ඔව් හරි අපි එහෙනම් මේ පාවිච්චි කරමු happiness කියන එක කියලා අහනවා. මෙයා අහන ප්‍රශ්නේ දැන් ඒ happiness එකට එහෙම නැත්නම් ඒ අපේ නිහඬ නිසසල අවකාශයට එහෙම නැත්නම් අපේ inner peace එකට තියෙන බාධක මේ බාධක මොනවාද කියලා. ඒ කියන්නේ මේ මොන හරි ඒකට කරන ඒක වහලා තියෙන එහෙම නැත්නම් ඒක නැති කරන මේ බාධක මොනවාද කියන එක තමයි මෙයා මේ අහන්නේ. And to kind of just append onto the end of that, given that happiness in how people define it might not actually be what they're after, they may be after something closer to peace. But yes. What are the things in your experience that get in the way of that? Whether someone conceives what they long for above all else as peace or happiness, I would suggest that the one thing that gets in the way of their recognition of it as the very nature of themselves is the belief that it can be acquired via objective experience. දැන් කිව්වේ අර කියන්නේ happiness එක එහෙම නැත්නම් inner peace එකට තියෙන බාධාව තමයි මේ ගොඩක් මිනිස්සු හිතන් ඉන්නවා බිලීව් කරනවා ඒගොල්ලන්ට ඒ happiness කියන එක ගන්න පුළුවන් කියලා වටපිටාවේ තියෙන දෙයකින් හරි තමන්ගේ ළඟ තියෙන දෙයකින් හරි මොකකින් හරි ඒක ගන්න පුළුවන් කියන විශ්වාසය තියෙන නිසා තමයි ඒ විශ්වාසය කියන එක තමයි ඒ නියම happiness කියන ස්වභාවය අත්විඳින්න තියෙන බාධා. දැන් ඕක බුදුහාමුදුරුවෝ කියනකොට කිව්වේ ඇත්තටම පංච නීවරණ ධර්ම කියලා. ඒ කියන්නේ පංච නීවරණ ධර්ම නීවරණ කියන එක කිව්වේ බුදුහාමුදුරුවෝ මේ ඒ කියන්නේ මේක එළිවෙන ඒ කියන්නේ අපේ තියෙන නියම ස්වභාවය වහලා තියෙන ඒ කියන්නේ five hindrances කියලා ඉංග්‍රීසියෙන් දාන්නේ වහලා තියෙන ඒක නවත්තලා තියෙන දේවල් ටික තමයි. මෙයා මේ එක වචනකින් කිව්වේ මේ අපි අපේ belief එක ගැන අපේ සිතිවිලි තියෙනවා අපිට ගන්න පුළුවන් කියලා මේ මොකක් හරි එකක් මේ පිටතින් ඒ කියන්නේ අපිට සන්තෝෂය ගන්න පුළුවන් පිටින් කියලා අදහස තියෙන විශ්වාසය මත කියලා. ඒක තමයි
දැන් අර මම කිව්වේ පංච නීවරණ දන්නවල කිව්වහම කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා කියන ඒවා ඔය ඔක්කොම අර බිලීෆ් කියන කොටට දාන්න වෙනවා. මොකද ඒව තමයි අපි අර අපේ බිලීෆ් එක. එහෙම නැත්නම් අපේ විශ්වාසය. මේවා මෙහෙම වෙනවා කියලා මේ කාමච්ඡන්ද කිව්වම මේකට තියෙන ආශාව නිසා අපිට මේකෙන් සන්තෝෂය ලැබෙයි කියලා හිතෙනවා. ඒ වගේ එක එක ඒවාට සන්තෝෂය ලැබෙයි කියලා හිතන නිසා ඒ ස්වභාවයේ ඒ සංකල්පයේ තමයි අපේ නියම සතුටට තියෙන බාධා කියන එක තමයි දැන් මෙයා මේ කිව්වේ. In other words, in order to be happy, I need to change something about the content of my current experience. My health needs to improve. My financial situation needs to improve. My relationship needs to improve. My finances something needs to be changed. I need something objective, an object, a substance, an activity, a state of mind, a relationship. I need something. And when I get that, whatever it is, then I will be happy. This belief, which we have inherited from our culture, and which is almost continually reinforced by our culture, is the main impediment to the recognition that happiness is the nature of our being and is available to all people at all times. I've been reading. එතද ඒකම තමයි අර ඉස්සර කරපු තාට වැඩිපුර විස්තර කරා කියලා කිව්වේ. ඇත්තටම මේක මේ අපේ කල්චර් එකෙන් අපේ සමාජයෙන් ඇවිල්ලා තියෙන දෙයක්. ඒක තමයි මේකට තියෙන ඉම්පෙඩිමන්ට් එක. ඒ කියන්නේ මේක තමයි මේ බාධාව. අපේ නියම ස්වභාවය අපේ තියෙන ඒ සතුට ලබා ගන්න බැරි. ඕකේ මේ ඔය කතාවේ ඉන්ට්‍රෙස්ට් මට තියෙන ඉන්ට්‍රෙස්ට්ම කැල තමයි ඔය මේ හැපිනස් ඇන්ඩ් පීස් කියන වෙනස ගැන ඔය කියන දේ. ඒ කියන්නේ මේ මිනිස්සු ජනප්‍රිය මේ මතය තමයි හැපිනස් තමයි අපිට ඕනේ කියන එක. දැන් හැපිනස් ලබා ගන්න අපි යම් කිසි දේවල් කරනවා නැත්නම් ලබා ගන්න හදනවා. උදාහරණයක් ගත්තොත් දැන් අපි කැමති චිත්‍රපටියක් බලනවා නැත්නම් පාටි එකකට යනවා. අපි හිතනවා ඒක තමයි ඒකෙන් තමයි අපිට හැපිනස් ලබා ගන්න පුළුවන් කියලා. නමුත් ඇත්තටම ඒ කියන්නේ හරියට අර නිල් අහස උඩින් මේ වලාකුළු අදිනවා වගේ අපිට ඕනේ නිල් අහස විදිහට ඉන්න. නමුත් අපි කරන්නේ ඒකට ප්‍රතිවිරුද්ධ දේ. මොකද අපි හැපිනස් කියන එක අර්ථ දක්වනවා පිටතින් ලබා ගන්න දෙයක් මත ඇති වෙන දෙයක් කියලා. ඒකින්ද තමයි රූපට් කියන්නේ දැන් එයා කැමති අර පීස් කියන වචනේ පාවිච්චි කරන්න කියලා. මොකද පීස් කියන එකට අර කිසි දෙයක් අදාළ නැහැ. පීස් කියන එක ඇති වෙන්නේ අර දේවල් නොකර ඉඳීමෙන්. එහෙම නැත්නම් දේවල් ලබා ගන්න උත්සාහ නොකිරීම. ඉතින් මේ මං හිතනවා ඒක තමයි උතන මට තියෙන කී පොයින්ට් එක. ඔය කතාවේ. ඒක තමයි ඒක දැන් ඕක තමයි අපි දැන් බුදුහාමුදුරුවෝ කියනකොට අපි අතාරින්න කියන එක නේ. දැන් අපි කියන්නේ ඒ කියන්නේ අපි ගොඩක් කාලට ඊළඟට සිහිය අරගෙන මේ තියෙන ඒ කියන්නේ පංච නීවරණ ධර්ම කියන ඒවා නැති වෙන්න ඉඩ ආරේ. ඉතින් ඒ නැති වෙන්න ඉඩ ආරනවා කියලා කියන්නේ අර දැන් උදේන කිව්වා වගේම අර අපි නියන නිසසලේ අවකාශය තුළ එහෙම නැත්නම් අපි නියන නිසසල ඒ inner peace කියන එක තුළට යනවා. ඒ කියන්නේ ඒක තමයි අපේ awareness එක. ඒක තමයි අපේ මූලිකම ස්වභාවය. ඒ ස්වභාවය වැහිලා තියෙන්නේ අර දැන් ඔයා කිව්වා වගේ අර වලාකුළු වලින්. එහෙම නැත්නම් වෙදර් එකේ. අපි දැන් ඉන්නවා දැන් මේවා තමයි හරි කියලා. එහෙනම් අපිට මේ භෞතිකව පේන දේවල් හරි අපි මේ මනසින් හදාගත්ත දේවල් තමයි හරි කියලා අපේ විශ්වාසයක් තියෙනවා. ඒක හරියට අර වලාකුළු ටික වගේ. නමුත් ඇත්තටම අපේ ස්වභාවය නම් අර නිල් අහස වගේ කියන එක. හරියට. ඒක තමයි පොයින්ට් එක. අපි කියන්නේ දැන් ඔතන මේ පොයින්ට් එකෙන් කරන්න හදන්නේ කියන්නේ බෞද්ධයෙක් උදාගේ බුදුහාමුදුරුවෝ කියපේකම තමයි මේකනේ මෙයා කිව්වේ. බුදුහාමුදුරුවෝද ඒක මේ හැම ශාස්ත්‍රවලෙක්ම මේක තමයි කියන්න ගිහිල්ලා තියෙන්නේ. හැබැයි මේක කිව්වහම ඒ කියලා තියෙනෙත් එක ඒ කාලේ තිබිච්ච වාතාවරණය අනුව තමයි කිව්වේ.
නමුත් කියලා තියෙන්නේ එකම දේ කියන්නේ. දැන් ඒ උනාට ඒ අර වාතාවරණය වල කියූප එක ඒක නම් තව ටිකක් ඒක ඉන්ටර්ප්‍රිට් කරන්න ගිහලා දැන් ගොඩාක් විකෘති වෙලා තියෙන්නේ. උදාහරණයකට අපි කිව්වොත් දැන් බුද්ධ ආගම ගැන බුදුහාමුදුරුවෝ කිව්වෙත් ඕකමනේ. බුදුහාමුදුරුවෝ කිව්වේ මේ නිවන ගැන. නිවන ගැන කතා කරාට දැන් කාලේ වැළුවදී බුදුහාමුදුරුවෝ බුද්ධ ආගම අදහන අය ගොඩක් කතා කරන්නේ දෙයියන්ට පින් දෙන එකයි එක්කෝ පින් කරන එකයි මේවා ඒව නෙවෙයි බුදුහාමුදුරුවෝ මේ දුකයි මේ. ඉපදීමත් දුකයි. ඒ නිසා ඒ දුකෙන් අයින් වෙන කියන එක බුදුහාමුදුරුවෝ කතා කරේ. ඒ කතා කරේ ඔය කියන අර මේ අර බලාකුළු ගොඩක් ඇතුලේ ඉන්න එක අයින් කරලා දාලා අර අහසට යන්න. අහස කියන එක තමයි තමන්ගේ තියෙන ස්වභාවය. ඒක අඳුනගන්න. ඒක අඳුනගන්නකොට තමන්ට දැනෙනවා කොච්චර පහසුද කියලා, කොච්චර සැහැල්ලුද කියලා. ඒකට යන්න. ඒක අමතක කරලා මේ අනිත් අය මොන හරි පස්සේ යනවා. එතනින් මේ සන්තෝෂය ලැබෙයි. ඔක තමයි ඔය කිව්වේ. හරියට. මේ අනිත් එක ඔයා කිව්වා වගේ ඒකට එකතු කරන්න ඕනේ. දැන් අපි ගොඩක් බෞද්ධයි කියලා කියන කට්ටිය වුණත් ඔය හැපිනස් පස්සේ යන්නේ. ඒ කියන්නේ ඒකෙන් තමයි ඔය මේ බෝධි පූජා තිබීමෙන් හැපිනස් ගන්න හදන්නේ. එහෙම නැත්නම් පිරිත් අහගෙන ඉඳලා හැපිනස් ගන්න හදන්නේ. ඒ වගේ බොහොම මේ මතු පිට තියෙන එක සුපර්ෆිෂල් දේවල් වලින් අපි හිතනවා මේක තමයි බුදුහාමුදුරුවෝ කිව්වේ. අන්න එතන තමයි ඔක වැරද්ද තියෙන්නේ. ඒ කියන්නේ ගොඩක් අය හිතාගෙන ඉන්නවා මේක තමයි බුද්ධ ධර්ම කියලා. මේ බෝධි පූජා තියෙන එකෙන් බෝධිය නාවන එකෙන් එක දේවල් හදන ගොඩනගන එකෙන් අන්නේ ඒක තමයි නැති වෙන්න ඕනේ අපිට අතන අර පීස් කියන තැනට නැත්තම් නිල් අහස තියාගෙන ඉන්න ඕන දිගට. ඒක තමයි අතරම නිවන කියන්නේ. රහත් වෙනවා. හරියට එතනදී අර දැන් ඔය අර කිව්වර ඔය නොමග යන මිනිස්සු නොමග ගිහිල්ලා තියෙන්නේ ගොඩක් දෙනෙක් හිතන්නේ දැන් මේ අපි පින් කරන්න ඕනේ කියලා. බුදුහාමුදුරුවෝ කිව්වේ නෑ මේ පින් කරාම නිවන් දකින්නයි කියලා. නමුත් ඔය සමහර අය ඉන්ටර්ප්‍රීට් කරගෙන මේක මේ පින් කරාම තමයි පින් කළා ඊට පස්සේ හොඳට අපිට සතුටෙන් ජීවත් වෙන්න උනාට පස්සේ තමයි මේ නිවන් දකින්න පුළුවන් කියලා. එහෙම එකක් නෑ. බුදුහාමුදුරුවෝ කිව්වේ සමහරවල්ලාට දුකින්ම ඉන්න කෙනාට තමයි නිවන හරියට පේන්නේ. දැන් අපි දන්නවනේ අර පටාචාර. එයාට වෙලා තියෙන ඔක්කොම ටික නැති වෙලා. ඒ කියන්නේ ළමයි නැති වෙලා ඔක්කොම නැති වෙලා ගියාම තමයි බුදුහාමුදුරුවෝ පෙන්වුවේ මේ එයාට ඒ වෙලාවේ තමයි එයාගේ මේක අර ආනිසංස ටික දැකලා ඒ මනසට දැනුනේ මේකෙන් වැඩක් නැහැ කියන. ඒ නිසා මේ අපේ අය එහෙම නෙවෙයි තනේ පින් කරගත්තාම පුළුවන් පින්. ඇත්තටම දැන් අපි දන්නවනේ බුදුහාමුදුරුවෝ කියන උනා අපි දැන් නිකන් සාමාන්‍ය මේ විවාහයේ එන විදිහට අපි බලමුකෝ දෙවිවරු කියන්නේ පින් ලැබිච්ච අයනේ. ඒගොල්ලෝ උඩගින්දගෙන කොහොමද ඒගොල්ලෝ එහෙම සැප විඳිනවා මිස ආයි මේ මොකද වෙන්නේ කියලා බලන්න හිත වෙලාවක් නෑ අපි ඒකේ. නමුත් අපි හිතන්නේ දෙයියන්ට පින් දීලා එයාගොල්ලෝ ඇවිල්ලා අපිට පිහිට වෙනවා. එහෙම එකක් නෑනේ දෙයියෝ අපි දැන් ලොජිකලි බැලුවොත් දෙයියෝ පින් අරගෙන එහෙ ඉපදුනා නම් එයාට තියෙන මොකක්ද අමාරු තව කෙනෙක් දිහා බලන්න. එයා ඒකේ සැප විඳිනවා. සැප විඳලා ඉවරලා මේ ලෝකෙට ජීවත් වෙනවා. ඒක ඇවිල්ලා සංසාර සාගරේ ක්‍රමය. ඒක තමයි බුදුහාමුදුරුවෝ අර කිව්වේ. සබ්බපාපස්සා කරණං කුසලස්ස උපසම්පදා සතිච්ච පරියෝදපණං ඒතම් බුද්ධානුශාසනං කියලා. දැන් උතන ඔය අර කුසලස්ස උපසම්පදා කියලා කියන එකේ තේරුම කුසල් ලැබෙන අය ඒගොල්ලෝ කුසල් කියන එකේ එතන කුසල් කියලා කියන්නේ පින් කරනව නෙවෙයි. පින් කරොත් එයා තව ආත්මයක් ගන්න. පව් කරොත් තව ආත්මයක් ගන්න. නමුත් අර අපේ කෞශල්‍ය වැඩි කරලා එහෙම නැත්නම් අපි අර මේ අපේ මේවා මේ කෙලස් දමනය කරා නම් දපනෝ කියලා කියන්නේ දමනය කරා නම් අන්න අපි නිවන් දකිනවා. ඒක තමයි කෙලස් දමනය කිරීම විතරයි බුදුහාමුදුරුවෝ අනුමත කළා කිව්වේ මේ මගේ ශාසනයයි ඊට ඉස්සෙල්ලා බුදුහාමුදුරුවන්ගේ ශාසනයේ කිව්වේ මේ කෙලස් රසන්නේ නැත්නම් මේ කෙලස් දමනය කරා. ඒ දමනය කරනවා කියන එක අදහස් කරේ අර ඔය කියන අපේ අර තියෙන බිලීෆ් ටික එහෙම නැත්නම් අපේ අවිශ්වාසයන් ටික අයින් කළා දාන්න. ඒක අයින් කළා දානකොට ඉබේම තමන්ට අර නිවනට යන තැනට යනවා. ඒක තමයි එතන කිව්වේ දැන් අර චන්තක වගේ දැන් වෙලා තියෙන මේ ප්‍රචලිත බුද්ධ ආගමේ තියෙන වෙනම කතාවක්. ඒක තමයි අර මෙයාත් කිව්වේ රූපට් කියලා කිව්වේ මේ හැම ආගමකම මුල යටම තියෙන්නේ මේ සතුට එහෙම නැත්නම් මේ ඉන පීස් එක ගන්න ක්‍රමය.
නමුත් දැන් ඒක ටික වෙනස් කරගෙන මේ එක ඒවා හදාගෙන මේ වෙන සංකල්ප වලට යට කරගෙන අර වෙදරක වගේ ඔහේ පුණාටු වෙනවා හිටපු ගමන් පායනවා ආයි වහිනවා ඕවා තමයි කතා කරන්නේ. නමුත් ඇත්තට මේවා ටික ඔක්කොම අයින් කරලා අර මේ නිවන කියන තැනට එහෙම නැත්නම් අර අපේ අධ්‍යාත්මයේ තුල තියෙන ඒ නිහඬ නිසසල ස්වභාවයට අපිට ඒක එළියට එන්නේ ඉඩ හරි. ඔහොම තමයි අතන තියෙන්නේ. හරි. මේ